ඔන්න යාළුවනේ අද අපි රසම කෑම හදන්නේ. ඔන්න මේක කැරට් සුප් එකක්. ඔයගොල්ලෝ ආසයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි මේකට ඕනේ ලූණු ගෙඩියක් මුලින්ම. මේ තියෙන්නේ ලූණු ගෙඩියක් මුලින්ම ඕනේ. පීයකුත් ඕනේ. පීයකුත් ඕනේ. දැන් අපි යන්න ඕනේ ගේ ඇතුළට. ඒක කරගන්න ඕනේ මුලින්ම කැරට් තියෙන්න ඕනේ. කැරට්. කැරට් තියලා අපි මේ කරපිංච ගන්න ඕනේ. කරපිංච අත්තක් ගන්න ඕනේ. තව බලමු අපි මොනවද තියෙන්නේ ඒකේ කියලා. අපි මේ මොනවද? ගොටු කොළ, ගොටු කොළ. ගොටු කොළ අපි ගන්න ඕනේ. ගොටු කොළ අපි ගන්නෙ එන්න මෙතනින් තමයි, මේ තමයි ගොටු කොළ. මේ තියෙන්නේ. එයා පැල කරන්නේ එතනින්. ඒවා තමයි ගොටු කොළ. මේ අපි ගින්දර වල පත්තු කරන්න ඕනේ මුලින්ම පොල් කුටුව. මේ ඒක ඉතින් හරි නෑ. මම අර බල්ලට විසික් කරන එක හරි. ඒක ඉතින් ගත්තා. මේ පොල් ඕනේ. පොල් කටු ඕනේ. මුලින් පත්තු කරන්න. ඊට පස්සේ ඕනේ පොල් නෑ, පොල් පොල් ගස්වල මේ හොඳට ඉඳපු නැති ඒවා මේ කොළ තියෙන්නේ මේ වගේ. ඔන්න මං පෙන්නන්න ඔයගොල්ලන්ට මේ වගේ කොළ ඕනේ. මේ අර පොල් ගහේ තියෙන ඒවා මේවට එනවා. ඒවා ගින්දර වලට පත්තු කරන්න පුළුවන්. එච්චරයි මට හිතෙන්නේ තියෙන්නේ. හැබැයි අපේ සුප් එක මාර රහයි. ඔන්න බලන්න මේ ලූණු කෑල්ල අයින් කරමු. දැන් බලන්නකෝ අපි හෙවණ ගිහිල්ලා බලමු. මේක දැන් subscribe and like share. Look. අපිට මුලින්ම මේක ඕනේ ඒක හදාගන්න. හදාගන්න නෙමෙයි ඒක බොන්න. ඔයගොල්ලෝ දැකලා නෑනේ ඒක. ඒක නිසා ඒක ඕනේ. ඒක නිසා අපිට ඕනේ ඒක. මේ දැන් අපි ඒකෙන් උගුරක් ගන්න ඕනේ. පොඩි උගුරක්. උගුරක් ගන්න ඕනේ. දැන් මේ දැක්කද? උගුරක් ගත්තා. මෙහෙම දැම්මා. මේ තියෙන අපේ සුප් එක. තව උගුරක් ගමු කැරට් එක්ක එකක්..